selling. එහෙම නැත්නම් eBay selling. eBay selling කිව්වොත් ගොඩක් කට්ටිය AliExpress එක use කරනවා. AliExpress එකෙන් eBay එකේ drop shipping කරනවා. selling එකද? selling කියන්නේ ඒ ටිකද? එහෙම නැත්නම් අපි AliExpress එකේ බඩු ටික ගන්නවා නම් අපේ බොහෝ දුරට අපේ ස්ටෝර් එකේ තියෙන චයිනාවල. ඔයා කැමති නැද්ද? ඔයාගේ ස්ටෝර් එක USA, UK, කැනඩා වගේ යුරෝපියන් කන්ට්‍රි එකක තියන් බිස්නස් කරන්න. ඔයා දන්නවා ඒ කන්ට්‍රි එකක තියන් බිස්නස් කරද්දී ඇත්තටම සේල්ස් වැඩි. ප්‍රොෆිට් එක මම දැන් මේ වීඩියෝ එක පටන් ගද්දී මම කිව්වොත් ඔයාට මම ඩොලර් 150ක ප්‍රොෆිට් එක ඩ්‍රොප් ෂිපින් වලින් ගන්නවා කියලා දවසකට. ඔයා බලක් විතර ඒක විශ්වාස කරන්නේ නැති. මම දන්නවා මොකද ඔයා ලංකාවේ කෙනෙක් නිසා. මම normally මගේ ප්‍රොඩක්ට් එක නම් මම සේල් කරන්නේ අනිවාර්යෙන් 150ට එහා ප්‍රොෆිට් එක තමයි මම සේල් කරන්නේ. ඒකත් එක real secret tag කියලා දෙන්න. එහෙම නැත්නම් මම use කරන secret tag කියලා දෙන්න. ඒකත් එක සුබ දවසක් කියලා පිළිගන්නවා SL online bro YouTube channel එකට. SL online bro ගේ වීඩියෝ එකක් පළවෙනි වතාවටද බලන්න. අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉවර වෙනකම් බලලා වීඩියෝ එක හොඳ නම් විතරක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න නැත්නම් subscribe කරන්න එපා වීඩියෝ එක හොඳ නැත්නම්. මුලින්ම ඉල්ලන්නේ ඒක. ඒ වගේම drop shipping කරන කට්ටියන්ට පට්ටම සුභාරංචියක් තමයි මම කියන්නේ. ඇත්තටම මම use කරපු secret එක මම කිව්වා. drop shipping business එක stable වෙන්න selling ඉගෙන ගන්න. selling ඉගෙන ගත්තට පස්සේ ඕන platform එකක ගිහිල්ලා ඕන sell එකක් දාන්න පුළුවන්. selling උගන්වලා තියෙනවා. drop shipping master course එකේ ලොකු students ලා ප්‍රමාණයක් ඉන්නවා. ඔයාලට මේක opportunity එකක් කරගන්න අදම එහෙම නැත්නම් drop shipping එකේ වැඩ කරන කට්ටිය මේ විදිහින් selling දන්නවා. මම drop shipping නෙමෙයි කියලා දීලා තියෙන්නේ selling. selling A to Z ඔයා දන්න ඇති කියලා මම හිතනවා. ප්‍රශ්න තියෙනවා නම් මම ඔයාලට direct support එක දෙනවා. ඒ වගේම drop shipping master course වලට join වෙලා ඉන්න කට්ටිය, ඒ වගේම course වලට join වෙලා ඉන්න කට්ටිය හොතර මතක තියාගන්න group වලට join වෙලා ඉන්න. ඉස්සරහට group කරා ලොකු දෙයක් කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. එදත් එක drop shipping. මොකද මම මුලින්ම drop shipping ගැන කතා කරේ. අද ඔන්න ඔය selling concept එක කතා කරනවා. මෙන්න මේ වීඩියෝ එක බලලා SL online growth එක ගමනක් තියෙයි කියලා හිතියොත් මෙන්න මේ drop shipping master course එකට අද ඔයා join වෙන්න. අනිවාර්යෙන් success කරනවා. guarantee කරලා දෙන්නේ. මෙන්න මේ master course එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. වීඩියෝ එක බලලා අවසානට drop shipping master course එකට join වෙනවද නැද්ද කියලා ඔයා තීරණය කරන්න. drop shipping. ඇත්තටම ගොඩක් කට්ටිය drop shipping ගැන කතා කරනවා. drop shipping business එක කියන්නේ සුපිරිම business එකක්. හරියට identify කරගත්ත දවසට selling concept එක ඔයාට මම මේ ගැන දෙපාරක් තුන් පාරක් කියන්න දෙයක් නැහැ. ගොඩක් කට්ටිය හැබැයි eBay එකේ ඇවිල්ලා අපි මුලින්ම ගන්න AliExpress එකේ අපි වැඩ කරනවා. අපිට ඉස්සෙල්ලම selling concept එක ඉගෙන ගන්න කියන තැන තමයි මේ දෙක. එහෙම නැත්නම් drop shipping business එක ඉගෙන ගත්ත තැන තමයි මේ දෙක. ඔයාලා වගේම මමත් ඉගෙන ගත්තේ මෙතන. හැබැයි අපි පොඩ්ඩක් අඩියක් ඉස්සරහට තියන්න ඕනේ. මම ඔයාලට අද එක වෙබ්සයිට් එකක් කියලා දෙන්නම්. අවසානට වෙබ්සයිට් ඕන තරම් කියලා දෙන්නම් මම මේ යූස් කරන ට්‍රික්ස් එක. එහෙම නැත්නම් ඔයා කැමති නම් අපි සාමාන්‍ය ස්ටෝර් එකක් ඔයා drop shipping business එක දන්නා ස්ටෝර් එකක් USA UK දිනවා කියන්නේ sales ඕන තරම් ගන්න පුළුවන්. sales ගස්තාම මෙන්න මේ වෙබ්සයිට් එක නම තමයි salesy. මෙන්න මේ salesy එකේ ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මේක මොන තරම් ප්‍රොඩක්ට් තියෙනවා. මේක direct drop shipping කරන්න හදපු වෙබ්සයිට් එක. මේක stores තියෙන්නේ. ඔයාලට වෙන ඇති මෙන්න මේ country වල තමයි stores තියෙන්නේ. US UK මම කිව්වා stores මාරු කරන්න මම time එකක් එනන් හිටියේ. ඉස්සරහට මේට වැඩි ලොකු දෙයක් මම කරනවා. ඒ දෙත් එක මේකේ ඕන තරම් stores තියෙනවා. මේකේ product තියෙනවා. මෙන්න මේ විදිහට ගියාට පස්සේ ඕන තරම් product තියෙනවා. product මේකේ best sellers ලා මේක ඇත්තටම new arrivals ඔය විදිහට branded තියෙනවා. best sellers ගත්තාම best seller ගත්තාම මෙතන best seller tab එකකින් පස්සේ මෙන්න මේ විදිහට branded item තියෙනවා. branded item එක අපි නිකන් item එකක් කරන් ඕන නම් මම ඔයාලා search කරලා පෙන්නන්න. මෙන්න මේ item එක. ඔයා නිකන් search කරලා බලන්න. එහෙම නැත්නම් මේ item එක. මේ item එක වෙනවා අපි මොඩ මෙතන තියෙන GB වලින්. ඒ කියන්නේ sterling pound වලින් pound 27යි. pound 27යි. දවස් එහෙම නැත්නම් 5 business days පාඩ පෙන්නති UK තියෙන warehouse එක.
දවස් 5න් ඩිලිවරි කරනවා. දවස් 5න් ඩිලිවරි කරනවා නම් ඔයා දන්න කොච්චර මැච් එකක් ගහන්න පුළුවන්ද කියලා. එදෙත් එක දවස් 5යි. මම ගිහිල්ලා බැලුවා සාමාන්‍ය. ඔයාට GB වලින් තේරෙන්නේ නැත්නම් GB වල කන්වර්ට් කරගන්න පුළුවන් Google එකට ගිහිල්ලා. GB 27යි. එහෙම නැත්නම් මෙන්න මේක GB 27යි 89යි. සාමාන්‍ය US ඩොලර් 39යි කියන්නේ 38යි 63යි 39. මම ගිහිල්ලා නිකන් මෙන්න මේ ප්‍රොඩක්ට් එක මම සර්ච් කරලා බැලුවා eBay එකේ මේ වගේ ප්‍රොඩක්ට් ඕන තරම් තියෙනවා. මේ ප්‍රොඩක්ට් එක මම ලිස්ට් කරලා දෙනවා ඩොලර් 76කට. UK ස්ටෝර් එක ඩොලර් 76කට මේ ප්‍රොඩක්ට් එක ලිස්ට් කරලා තියෙනවා. ඩොලර් 76 කියන්නේ normally බලන්න ඩොලර් 76කට සේල් කරන එකක් ඩොලර් 39කට ගන්න පුළුවන් නම් ඩොලර් 27ක් 172ක් ප්‍රොෆිට්. මම මේක ප්‍රොඩක්ට් එකක් විතරයි. ඔයාලා මේකේ ඕන තරම් ප්‍රොඩක්ට් තියෙනවා. මම කිව්වා හැමදාම වෙනස් විදිහට හිතන්න concept එක ඉගෙන ගන්න. concept එක ඉගෙන ගත්තොත් මාව follow කරන්න ඕනේ නැහැ. ඔයා ඉස්සරහට අඩියක් තියනවා. මම කියලා නෑ මාව follow කරන්න කියලා. කොහෙවත් මම කියලා නෑ මගේ පස්සෙන් එන්න කියලා. මම හැමදාම කිව්වේ මට ඉස්සරහින් යන්න. මම concept එක කියලා දෙන්නම්. concept එක use කරන්න. මම ඔක්කොම දන්නවයි කියන කතන්දර නෙවෙයි. මම ඔයාලට දන්න concept එක හරියට කියලා දෙනවා. concept එක use කරලා dropshipping business එක වෙන්න පුළුවන්. ඔයා දන්න ඕනේ දැනගන්න ඕනේ selling. මම ඔයාලට කියලා දීලා දෙනවා selling. selling කියන concept එක ඕන තරම් ගිහිල්ලා ඕන platform එකක perform කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ website එක එහෙම නැත්නම් මෙන්න මේ එහෙම නැත්නම් sale lead කියන එක ඕන website එකක ගිහිල්ලා perform කරන්න පුළුවන්. ඔයා ගිහිල්ලා බලන්න මේ website එක මෙන්න මේකට ගිහිල්ලා ඔයාලට free register වෙන්න පුළුවන්. register වුණාට පස්සේ මෙන්න මේකේ සම්පූර්ණ විස්තර දෙනවා. ඒ කියන්නේ ඇත්තටම මේක dropshipping supply කෙනෙක්. ඒ කියන්නේ අපිට Amazon එකේ eBay එකේ Wish එකේ Facebook එකේ ඕන store එකක ගිහිල්ලා මේකේ දෙන product අපිට sale කරන්න පුළුවන් supply එක. මෙයා supply identify කරගන්න supply කෙනෙක්. ඒ කියන්නේ Amazon එහෙම නැත්නම් AliExpress එක වගේ supply කෙනෙක්. supply කෙනෙක් විදිහට මෙයා ළඟ තියෙන ඕන තරම් product. මෙයාගේ stores තියෙන්නේ ඔයාලා මම මුලින් කිව්වා වගේ stores තියෙන්නේ UK එහෙම නැත්නම් මේ USA Canada වගේ rich country වල. එහෙම නැත්නම් European countries වල. European countries වල store එක තියෙනවා නම් අපිට දවස් 5ක් ඇතුළත සාමාන්‍ය දවස් 7ක් ඇතුළත deliver කරන්න පුළුවන්. deliver කරන්න පුළුවන් කියන්නේ අපේ service එක superiorටම දෙන්න පුළුවන්. ඔයාලා වගේම dropshipping business එකට මමත් ආවේ AliExpress එකත් එක්කන්. හැබැයි පොඩ්ඩක් ඔය step එකක් දැන් තියන්න කාලේ හරි කියලා මට හිතෙනවා. තියන්න මේ වගේ website ඕන තරම් තියෙනවා. මම දෙන්න list එකම ඒදෙත් එක්කන් ඔයාට මේ website එකේ ගිහිල්ලා account එකක් හදාගන්න. normally මේ account එකක් හදලා ඔයා identify කරගන්න. මම කියන දේ නෙමෙයි ගිහිල්ලා මේක identify කරගන්න. මේකේ ඕන තරම් product දෙනවා. ඕන product එක sell කරොත් eBay එකට වඩා නම් අඩුයි. eBay නෙමෙයි ඔය stores වලට වඩා ගොඩක් අඩුයි. බය නැතුව 150ට එහා ප්‍රොෆිට් තියලා සේල් ගන්න පුළුවන් අනිපා. ඔයා හිතන්න ඔයාට මම ඩොලර් 100ක් එහෙම නැත්නම් මම කිව්වොත් මුලින්ම ඩොලර් 150 200ක් earn කරන්න පුළුවන් දවසට කියලා මම දන්නවා ලංකාවේ කවුරුත් විශ්වාස ගන්න. ඒ තරම් මයින්ඩ්සෙට් එක පල්ලහැදී. ඒ ගැන අවුලක් නැහැ. ඒදෙත් එක්කන් ඔයාට පුළුවන් මේකේ ඕන තරම් ප්‍රොඩක්ට් තියෙනවා ගිහිල්ලා බලන්න. බලලා ඔයාට මම කියලා දීලා දෙනවා. එහෙම නැත්නම් මම dropshipping master course එක කියලා දීලා දෙනවා. කොහොමද AliExpress එකත් එක්කම වැඩ ගන්න කොහොමද selling business එක හරියට කරන්න. selling හරියට identify කරගන්න දවසට ඔයා success වෙනවා කියලාත් මම මුලින් ඉඳන්ම කියලා දීලා දෙනවා. selling හරියට identify කරගත්තා නම් AliExpress එකත් එක්කන් experience එක ගත්තා නම් AliExpress එකත් එක්කන් experience එක ගත්තා නම් දැන් change වෙන time එක හරි මේ website එකත් එක්කන් ඔයාලට වැඩ ගන්න පුළුවන්. පොඩ්ඩක් identify කරගන්න කොහොමද වැඩ කරන්නේ. ඔයාලට experience එකම තමයි. මට කොච්චර කිව්වොත් බෑ experience එකත් එක්කන් තමයි ඔයාලට මේ ගමන යන්න පුළුවන්. ඒ වගේම එක වෙබ්සයිට් එක තමයි මේ sale league කියන්නේ. sale league එකේ ඔයාලට ගිහිල්ලා items ටික ඕන තරම් items තියෙනවා. lazy වැඩ කරන්න AliExpress එක වගේ තමයි. මේ item අරන් අපිට list කරන්න පුළුවන් බය නැතුව shipping නියමෙටම කරනවා. හොඳට identify කරගන්න. ඒකින් එකට price එකම බලද්දි ඒ දෙත් එක්කන් මතක් කරන්න ඕන dropshipping business එකට කැමති කෙනෙකුට join වෙන්න පුළුවන්. ඒ වගේම මගේ පළවෙනි recommendation එක තමයි YouTube එක. online earn කරන්න දෙනවා නම් එන්න YouTube එක. ඕන YouTube channel එකකින් earn කරන්න පුළුවන්. හැම YouTube channel එකේම earning potential එකක් තියෙනවා මාරම. හැම YouTube channel එකෙම earn කරන්න පුළුවන්. earn කරන secret එක දැනගන්න ඕන හැම YouTube channel එකේ. හැම එකෙම secret එකක් තියෙනවා. කවුරුත් නොකියන හැබැයි මම කියන.
කැමති නම් මගේ පළවෙනි recommendation එක YouTube එක, දෙවෙනි recommendation එක selling කිව්වා. තුන්වෙනි recommendation එක affiliate marketing. social media කියන්නේ affiliate marketing කරන method එක. ඔයාගේ Facebook account එක හරහා ඔයාට earn කරන්න පුළුවන්. ඔයා නිකන් ඒක use කරන්න එපා. ඒක earn කරන්න use කරන්න. ඔයාගේ Instagram account එක හරහා earn කරන්න පුළුවන්. secret එක දන්නවා. ඒක තමයි ඇත්තටම දැනගත යුතු දේවල්. එදෙත් එක හතරවෙනි recommendation එක freelancer වලට යන්න skill එකක් තියෙන්න ඕන. skill එකක් හදාගෙන තියාගන්න. ළඟදීම freelancer වලට යනවා. මෙන්න මේ master course හතරම link එක මේ වීඩියෝ එකේ description එකේ දෙනවා. ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බලලා හොඳයි නම් විතරක් join වෙන්න. join වෙනවා නම් හොඳට මතක තියාගන්න. වැඩ කරන්න බලන් join වෙන්න. වැඩ කරන කට්ටියන්ට විතරයි මට success වෙන්න help කරන්න පුළුවන්. ඔයා මේ courses හතර නෙමෙයි මම දෙන හැමදේම ඔයා follow කරත් වැඩක් නැහැ. ඔයා වැඩ කරන්නේ නැත්තම්. වැඩ කරනවා නම් විතරක් join වෙන්න. මෙන්න මේ master course link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඒ වගේම ඔයාට මේ වගේ website මම මේකේ product search කරලා පෙන්නන්න යන්නේ නැහැ. ඉස්සරහට අපි බලමු මොකද මම group එක හරහා ලොකු session එකක් conduct කරනවා. පොඩ්ඩක් වෙනස් විදිහට හිතලා මෙන්න මේ group වලට එහෙම join වෙලා ඉන්න. හැම group එකකටම join වෙන්න තමන්ගේ group එකට. ඒ වගේම මෙන්න මේකේ තියෙන ඕන තරම් product මේ eBay එකේ ගිහිල්ලා search කරලා බලන්න. මම මේ පළවෙනි product එක ඔයාව එකක් search කරලා පෙන්නනවා. එහෙම නැත්නම් ඔයාට ඕන නම් තව ඕන නම් මම search කරලා පෙන්නන්නම්. අපි කියමුකෝ මෙන්න මේ වගේ product එක. ඔයාලා පේනවා ඇති මේ product එක $229. $229. මම ඒක eBay එකේ search කරද්දී ඔයාම බලන්න මම ඔයාලට කියන්න යන්නේ. ඒ කියන්නේ මම කිව්ව method එක හරියට ඉගෙන ගන්න කියලා 310යි. ඇවිල්ලා මෙතන මේක 229. $70ක් විතර තියෙන sale එක. $70ක් කියන්නේ එක sale එකද දවසට dropshipping වල වෙන්නේ. ඔයාලා බලන්න මේ product එකම තමයි sale කරන්නේ. ඔයා මේ product එක ගිහිල්ලා සමහර විට AliExpress එකේ ඇති ගිහිල්ලා search කරලා බලන්න. AliExpress එකේ නැති වෙන්නත් පුළුවන්. හැබැයි ගොඩක් කට්ටිය දැකලා තියෙනවා මේ product එක මෙහි තියෙනවා. හැබැයි කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න බැරුව වෙන්න ඇති ඉන්න ඇත්තේ. මේ වගේ website තියෙනවා. මේ වගේ website ගත්තාම මෙන්න මේ website එක දාන්න. එහෙම නැත්නම් esource.co.uk. esource එකේ ගිහිල්ලා බලන්න ඔයාලට ඕන තරම් UK suppliers ලා. wholesale supplier වෙන්න පුළුවන් suppliers ලා මේකේ list එකක් තියෙනවා. ඒ කට්ටියත් එක්කම වැඩ කරන්න පුළුවන්. මේ කට්ටියත් එක්කම වැඩ කරන්න ඉස්සෙල්ලාම එන්න eBay එකට. eBay එකෙන් ඔයා ඉගෙන ගන්න AliExpress එකත් එක්ක selling concept එක. selling concept එක ඉගෙන ගත්තාට පස්සේ ඔයාට wow එක වෙන්න පුළුවන්. shopify වෙන්න පුළුවන්. ඕන platform එක ඔයාට ගිහලා වැඩ කරන්න පුළුවන්. ඒ capacity තියෙනවා. හරියට selling ඉගෙන ගත්තාට පස්සේ ඊට පස්සේ ඔයාලට ඕන මේ website එක වෙන්න පුළුවන්. කැමති website ඕන තරම් dropshipping suppliers ලා ඉන්නවා. මේ වගේ හොඳ suppliers ලා ඉන්නවා. වැඩ කරන්න පුළුවන්. හරියට වැඩ කරන්න. ඔයාලට දවසට $150 200ක් earn කරනවා කියන එක නැති. ලංකාවේ මුදලින් ගත්තාම රුපියල් 50000 එහෙම නැත්නම් $200 200කින් 36000ක් විතර. 36000ක් විතර earn කරනවා කියන්නේ එහෙම නැත්නම් අපිට නැති ඇත්තටම පොඩ්ඩක් හිතන්න මම කිව්වේ වෙනස්ම පැත්තක් වෙනස් දෙයක් කරන්න බලාපොරොත්තුවක් තියෙන නිසා එහෙම නැත්නම් කලින්ම ඔයාට මෙන්න මේ විදිහට මතක් කරේ වෙන පැත්තක් ගැන ඉස්සරහට බලමු SL online growth එක හිටියොත් අනිවාර්යෙන් ඔයාගේ ගමන ස්ථිරයි success එක අනිවාර්යෙන් ස්ථිරයි SL online growth එක හිටියොත් ගමනක් තියෙයි කියලා හිතනවා නම් විතරක් දැන් channel එක subscribe කරලා අපිත් එක්ක share වෙන්න. ඒ වගේම SL online bro විශ්වාස නම් ගමනක් තියෙයි dropshipping වල selling වල ගමනක් තියෙයි YouTube එකේ ගමනක් තියෙයි social media වල ගමනක් තියෙයි freelance වල ගමනක් තියෙයි කියලා හිතනවා නම් කැමති නම් විතරක් මෙන්න මේ master course හතරම link එක video එකේ description එකේ දෙනවා. හැම master course එකම දීලා තියෙන Udemy එක හරහා දෙන්න පුළුවන් උපරිම quality එකට දීලා තිනවා. මගේ WhatsApp direct මගේ WhatsApp number එකත් එක්කන් තමයි මේ master course හතරම ඔයාලට දෙන්නේ. කැමති නම් අද ගිහිල්ලා join වෙන්න. එදෙත් එක්ක මම කිව්වදේ පොඩ්ඩක් හිතලා බලන්න. ඔයා මේ වෙනකම් මොකද්ද කරේ? කොතනද හිටියේ? හරියට selling ඉගෙන ගත්තා නම් දැන් බහින්න කාලේ හරි. එහෙම නැත්නම් ඔයා මේ වෙද්දින් selling concept එක eBay එක හරහා හරි කොයි selling platform එක හරි හරියට ඉගෙනගෙන තියනවා නම් දැන් බහින්න කාලේ හරි. බහින්න වෙනස් විදිහට දෙයක් කළා success වෙන්න. success වුණාට පස්සේ ඔයාට ඕන තරම් කට්ටිය. success වෙන තාක් ඔයාට කවුරුත් එහෙම නැත්නම් success
වෙන ස්ටෙප් එක කවුරුත් කියන්නේ නැහැ වටෙන්නේ නැහැ වට හෙල්ප් කරන්න. හැබැයි මම ඉන්න බය නැතුව වැඩේට බය. එදෙත් එක්ක සුබ දවසක් සියලු දෙනාටම ආය දවසක අලුත් විදියකට හම්බෙමු. පරිස්සමෙන් ඉන්න.